අයිබෝන් හැම දෙනෙක්ටම අදත් ගොඩක් සාදරයෙන් පිළිගන්න ඔයාලා හැමෝම සීටේ කියලා YouTube channel එකෙන් ගෙන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එක Samsung phone පාවිච්චි කරන කට්ටියට ගොඩක් වැදගත් වීඩියෝ එකක්. අද අපි කතා කරන්න යන්නේ Samsung phone වල තියෙන සුපිරිම features 5ක් ගැන. මේ දේවල් සමහරක් විට ඔයාලා දන්නවා වෙන්නත් පුළුවන්, සමහරක් විට නොදන්නවා වෙන්නත් පුළුවන්. ගොඩක් අය මේ features තිබ්බට පාවිච්චි කරන්නේ නැහැ. ගොඩක් අය ඒව ගැන දන්නේ නැති නිසා. ඉතින් අද අපි කතා කරමු මොනවද මේ Samsung phone වල තියෙන සුපිරිම features, කොහොමද අපි මේ දේවල් enable කරගන්නේ කියලා. Touchdown, Mumbai, baby. New place, new city, I'm fly, baby. I'm in India, baby, come round. ඉස්සෙල්ලාම ඔයාලා phone එකේ settings app එක මේ විදිහට open කරන්න. ඊට පස්සේ මේකේ පල්ලෙහාට ආවට පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති advanced features කියලා එකක් තියෙනවා. මෙන්න මේකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා motion and gestures කියලා එකක්. මෙන්න මේකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙතන මෙන්න මේ වගේ ටිකක් බලා ගන්න පුළුවන්. ඔයාලා සමහරක් විට මේ තුනම off වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙන්න මේ පළවෙනි එක on කරවුවොත් එහෙම ඔයාලා screen එක double tap කරාට පස්සේ ඔයාලා phone එකේ screen එක on වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේක on කරගෙන තිබ්බොත් එහෙම phone එකේ screen එක double tap කරාට පස්සේ screen එක off වෙනවා. ඉතින් සමහරක් වෙලාවට මේක වගේ off වෙලා තියෙන්න පුළුවන්. ඔයාලා මෙතනින් පුළුවන් මේ දෙක on කරගන්න. ඒ වගේ මෙන්න මේ තුන්වෙනි එකට තියෙන option එකෙන් අපිට කරන්න පුළුවන්. හිතන්න ඔයාගේ phone එකට call එකක් එනවා. එහෙම නැත්නම් alarm එකක් ring වෙනවා. එතකොට ඔයාලා phone එක face down කරාට පස්සේ ඒ කියන්නේ screen එක අනිත් පැත්ත හරවුවට පස්සේ ඒන කෝල් එක එහෙම නැත්නම් එලාම් එක මියුට් වෙනවා. එතකොට කෝල් එක කට් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. එලාම් එක ඕෆ් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මියුට් වෙනවා විතරයි. ඉතින් ඔයාලා මෙන්න මේ ෆීචර් එක ඔන් කරලා පුළුවන් මේ දේවල් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ finger sensor gestures කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා මේක මෙතනින් ඔන් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ fingerprint එකේ ඇඟිල්ල දීලා ඇඟිල්ල පල්ලෙහාට ඇද්දාට පස්සේ මේ විදිහට notification panel එක පල්ලෙහාට ගන්න. ඒ වගේම ඔයාලා මේ විදිහට ඇඟිල්ල උඩට කරාට පස්සේ ඔයාලා පුළුවන් notification panel එක උඩට ගන්න. ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ fingerprint sensor එක උඩ touch කරගෙන ඉඳලා මේ විදිහට පල්ලෙහාට අදින්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට notification panel එක පල්ලෙහාට එනවා. ඉතින් සමහරක් විට මේකත් ඔයාගේ on වෙලා නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ features ටිකක් පාවිච්චි කරලා බලන්න. මම මේ විදිහට ආපහු settings app එක open කරගන්නවා. ඊට පස්සේ මම මෙතන මෙන්න මේ notification කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා brief pop up settings කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේකට යන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට edge lighting style කියලා එකක් තියෙනවා. ඔයාලට මෙතන ආවට පස්සේ මෙන්න මේ වගේ ටිකක් බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට කරන්න තියෙන්නේ ඔයාලට notification වලට එක එක effect add කරගන්න එක. ඔයාලා මෙන්න මේ none කියන එක දාලා තිබ්බොත් එහෙම ඔයාලා මෙතන පේනවා මේ විදිහට message එකක්. එහෙම නැත්නම් notification එකක් ආවට පස්සේ ඒකට කිසිම effect එකක් නැහැ. නිකන් normal විදිහට notification එක පෙන්නනවා. ඉතින් මම මේ දෙවෙනියෙන් තියෙන එක දාගත්තට පස්සේ ඔයාලා පේනවා මෙන්න මේ වගේ effect එකක් මේකට add වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මෙතනින් කැමති effect එකක් දාගන්න පුළුවන්. ඔයාලා පේනවා ගොඩක් ලස්සන effect එක එක විදිහේ effect මේකේ තියෙනවා. ඉතින් ඔයාලා පුළුවන් මේ විදිහට ඔයාලට කැමති effect එකක් මේකට දාගන්න. ඊට පස්සේ මම මෙන්න මේ color කියන එකට යනවා. ඔයාලා මෙතන color කියන එකේ auto කියන එක දාලා තිබ්බොත් එහෙම ඔයාලගේ notification එක එන app එකේ color එකෙන් තමයි ඔයාලට effect එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ Facebook එකේ notification එකක් આવොත් එම් නිල් පාට effect එකක් තමයි තියෙන්නේ. ඒ වගේම YouTube එකේ notification එකක් આવොත් රතු පාටින්, WhatsApp එකෙන් આવොත් කොළ පාටින් මේ විදිහට ඒ app වලට අදාළ color එකකින් තමයි ඔයාලට ඒ effect එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මේ color කියන නැගිලේ color එක වෙනස් කරගන්න පුළුවන්. එතකොට මොන app එකෙන් notification එකක් આવත් ඔයාලට මේ ඔයාලා මෙතන දාලා තියෙන color එකෙන් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ auto කියන එකම මෙතන දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට එක එක app වලින් එන notification වලට effect එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ආපහු මෙන්න මේ විදිහට settings app එක open කරගන්නවා. ඊට පස්සේ මෙතන advanced features කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලා මේකේ පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති dual messenger කියලා එකක් තියෙනවා. ඔයාලා මේකට ආවට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ phone එකේ install කරලා තියෙන messenger app බලා ගන්න පුළුවන්. මෙතන තියෙන WhatsApp, Facebook, Telegram විතරයි. මගේ Facebook Lite එක Messenger Lite එක install කරලා තියෙනවා. ඒක මෙතන පෙන්නන්නේ නැහැ. Messenger original app එක නම් මෙතන පෙන්නන්නේ. මම හරියට මේක කියන්න දන්නේ නැහැ. කොහොම හරි මෙන්න මේ විදිහට ඔයාලට මෙතන ඔයාලගේ Messenger application බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාලගේ Messenger application එකේ copy එකක් ඔයාගේ phone එකට install කරන්න පුළුවන්. ඒ කියන්නේ WhatsApp එක account එකක් තියෙනවනේ ඔයාලට තවත් WhatsApp application එකක් install කරගෙන WhatsApp account දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. Facebook දෙකක් පුළුවන්. Telegram දෙකක් පුළුවන්. මෙන්න මේ විදිහට පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ WhatsApp කියන එක on කරගත්තා පස්සේ මෙන්න මේ විදිහට තවත් WhatsApp එකක් install කරන්නද කියලා අහනවා. ඊට පස්සේ මම මෙන්න මේ install කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට confirm කියලා message එකක් එනවා.
ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක ඔන් වෙලා ඔයාලගේ ෆෝන් එකට තවත් WhatsApp application එකක් install වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා මෙන්න මේ විදිහට දැන් WhatsApp දෙකක් install වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා use separate contact list කියලා එකක් තියෙනවා. එතකොට ඔයාලා දෙවෙනියට install කරගත්ත WhatsApp එකේ copy එකේ පෙන්නන්නේ ඔයාලගේ අනිත් WhatsApp එකේ තියෙන contact list එකම ඔයාලට ඒකම ගන්න ඕන නම් මෙතනින් මේක on කරලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට back වෙනවා. දැන් අපි ගිහිල්ලා බලමු තව WhatsApp එකක් මේකට install වෙලාද කියලා. ඔයාලා පේනවා මෙන්න මේ විදිහට මෙතනින් තවත් WhatsApp එකක් install වෙලා තියෙනවා. ඊට පස්සේ මම මෙතනින් මේක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් කැමති language එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ සාමාන්‍ය විදිහට ඔයාලා මෙතනින් අලුත් number එකක් add කරගෙන මේ WhatsApp එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා මෙතන පේනවා මේ මම අලුතෙන් add කරගත්ත එක dual messenger වලින් on කරලා අලුතෙන් add කරගත්ත WhatsApp එක. ඒ වගේම මෙතනත් තව WhatsApp එකක් තියෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට ඕනම application එකක් ඕනම messenger application එකක් මෙන්න මේ වගේ copy එකක් විදිහට install කරලා account දෙකක් ඔයාලට එකම phone එකේ පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි යමු අපේ හතරවෙනි feature එක බලන්න. මම ඒකටත් setting application එක open කරගන්නවා. ඊට පස්සේ මෙතන accessibility කියන එකට යන්න. ඉතින් ඔයාලා මෙන්න මේ accessibility කියන එකට ආවට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ටිකක් තමයි බලා ගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන පේනවා interaction and dexterity වෙන්න ඕනේ. මම හරියටම දන්නේ නැහැ මේක spell කරන්න. ඔයාලා මෙන්න මේකට යන්න. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා assistant menu කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේක on කරගත්තට පස්සේ මෙන්න මේ වගේ message එකක් එනවා. මේක මෙතනින් allow කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩි icon එකක් ඔයාලා මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මේක touch කරගත්තට පස්සේ මෙන්න මේ වගේ menu එකක් තමයි ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන ඔයාලා පේනවා recent app වලට යන්න පුළුවන්, home එකට යන්න පුළුවන්, back වෙන්න පුළුවන්, ඒ වගේම screen එක off කරන්න, volume එක up down කරන්න. මෙන්න මේ වගේ ගොඩක් දේවල් මෙතන තියෙනවා. ඒ වගේම ඔයාලා මෙතන පේනවා cursor එකකුත් තියෙනවා. ඔයාලා මෙන්න මේක touch කරගත්තොත් එහෙම මෙන්න මේ වගේ එකක් තමයි ඔයාලා මෙතන පේන්නේ. ඔයාලා මෙන්න මේ mouse pad එක වගේ එක touch කරලා පස්සේ මෙන්න මේ විදිහට මේ cursor එක එහාට මෙහාට කරන්න පුළුවන්. ඉතින් ඔයාලා වීඩියෝ රෙකෝඩ් කරන කෙනෙක් නම් මෙන්න මේ වගේ YouTube වීඩියෝ එහෙම නැත්නම් වෙන මොකක් හරි platform එකක වීඩියෝ කරන කෙනෙක් නම් ඔයාලා මෙන්න මේක ගොඩක් වැදගත්. ඔයාලා පේනවා ඔයාලා highlight කරන්න ඕන කොටස් මෙන්න මේ cursor එක පාවිච්චි කරලා ඔයාලට highlight කරලා පෙන්වන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන තවත් මෙන්න මේ වගේ setting ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේ හැම setting එකක්ම try කරලා බලන්න. දැන් අපි කතා කරන්නේ අපි කතා කරන අවසාන feature එක ගැන. ඉතින් ඒකටත් ඔයාලා මෙන්න මේ විදිහට settings application එක open කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන safety and emergency කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මේ emergency contacts කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ pencil icon එක touch කරන්න. ඊට පස්සේ මෙතන add member කියන එකට යන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා පුළුවන් emergency number එකක් විදිහට ඔයාගේ ඕනම contact එකක් add කරගෙන මම මගේ අනිත් number එක මේ විදිහට add කරගන්නවා. ඉතින් දැන් අපි කතා කරමු මේ විදිහට අපි අලුතෙන් number එකක් add කරගන්න එකේ තියෙන වාසිය මොකක්ද කියලා. ඉතින් ඔයාලා හැමෝම දන්නා emergency call කියන එකෙන් අපිට call කරන්න පුළුවන් emergency numbers වල විතරයි. ඒ කියන්නේ 119 මෙන්න මේ වගේ emergency numbers වල විතරයි අපිට call කරන්න පුළුවන්. ඔයාගේ phone එක ඔයාලට කොහේ හරි අමතක වෙලා આવොත් එහෙම නැත්නම් ඔයාලට මොකක් හරි කරදරයක් වුණොත් එහෙම ඔයාලගේ ගෙදර අයව දැනුවත් කරන්න කවුරු හරි phone එක ගත්තොත් එහෙම යාට සිද්ධ වෙනවා ඔයාගේ phone එක unlock කරන්න. ඉතින් password එක දන්නේ නැති කෙනෙක් නම් unlock කරගන්න විදියක් නැහැ. ඉතින් එතකොට ඔයාලා මෙන්න මේ විදිහට number එකක් add කරලා තිබ්බොත් එහෙම ඒ phone එක ගන්න කෙනාට පුළුවන් phone එක unlock කරන්න නැතුව ඔයාලා මේ add කරලා තියෙන emergency number එකට call එකක් ගන්න. මම දැන් මේ විදිහට මගේ number එකක් add කරගත්තා. ඊට පස්සේ මම මෙතනින් මේක save කරගන්නවා. ඊට පස්සේ අපි screen එක lock කරලා emergency call වලට ගිහිල්ලා බලමු. ඉතින් මෙතන ඔයාලා පින්නත් මම add කරගත්ත number එක මෙතනට add වෙලා තිනවා. ඔයාලා මෙතනින් ඕන තරම් number set කරගන්න බලන්න. එහෙම limit එකක් නැහැ. ඔයාලා මෙතනින් කැමති number එකක් add කරන්න පුළුවන්. ඔයාගේ වෙන phone එක number එකක් වෙන්න පුළුවන්. ඔයාගේ අම්මගේ වෙන්න පුළුවන්, තාත්තගේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවෙක්ගේ සහෝදරයෙක්ගේ ඕනම number එකක් මෙතනින් add කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ phone එක කවුරු හරි ගන්න ඕන නම් phone එක නැති වුණ වෙලාවක හරි එහෙම නැත්නම් වෙන මොකක් හරි අවස්ථාවක phone එක ගන්න ඕන නම් phone එක ගන්න කෙනාට ඔයාගේ මේ number එකට call කරන්න phone එක on කරන්න ඕනේ නැහැ. එයාට මේ විදිහට මේ number එක touch කරලා ඊට පස්සේ මෙතන okay දුන්නාට පස්සේ ඒ call එක යනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා බලන්න සාමාන්‍ය විදිහට ඒ number එකට call එකක් ගන්න. ඉතින් මේක ගොඩක් වැදගත් feature එකක් Samsung වල තියෙන. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේ feature එකත් අනිවාර්යයෙන්ම පාවිච්චි කරලා බලන්න. ඉතින් මෙන්න මේ දේවල් ගැන තමයි අද අපි කතා කරන්න ආවේ. මම හිතනවා ඔයාලට වීඩියෝ ගොඩක් වැදගත් වීඩියෝයක් වෙන්න ඇති කියලා.
ඉතින් එහෙමනම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ඔයගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම ඔයාලා අපේ channel එක තාම subscribe කරගෙන නැති කෙනෙක් නම් දැන්ම subscribe කරගෙන යන්න. ඉතින් එහෙනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු. Touchdown, Mumbai, baby. New place, new city, I'm fly, baby. I'm in India, baby, come ride with me. You know I rock with you, don't switch your sides with me. Sitting in a bar with a Bollywood star, smoking a cigar. She listen to my songs, so she loving the guitar. Ain't waking up to no alarm. Girl from Delhi.